දැනුම පොඩ්ඩි අද ඔයාලට ගෙනාවේ සත්ත්ව ලෝකේ ටිකක් වෙනස් විදිහේ සත්තු කීප දෙනෙක් ගැන. ඉතින් වෙනස් දේවල් කරන්න කැමති ඔයාටයි මේ වීඩියෝ එක. මතක් කරනවා වීඩියෝ එකට යන කලින් දැනුම පොඩ්ඩිව සබ්ස්ක්‍රයිබ් කරලා එකටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. අපි යමු අද වීඩියෝ එකට. බලන්නකෝ මේ රූපෙ දිහා පොඩ්ඩක්. මේ රූපෙ තියෙන්නේ අපේ ඇහි බඹවල ජීවත් වෙන මයිටා වර්ගයක් ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයකින් පෙනෙන ආකාරය. සියලුම මිනිසුන්ගේ ඇහි බඹ මත මොවුන් ජීවත් වෙනවා. මිලිමීටර් 0.1ක් පමණ දිග ඔවුන්ගේ ඇහි බඹ මත පමණක් නෙවෙයි, කම්මුල්, නළල සහ ඔබේ කන් මතත් ජීවත් වෙනවා. ඔවුන්ගේ බිත්තර ඉතා සැහැල්ලු බැවින් දූවිලි අංශු මත ගමන් කරමින් වාතය හරහා පියාසර කිරීමටත් මොවුන්ට හැකියාව තියෙනවා. මේ තියෙන්නේ කොටියකි දිවක්. කොටින්ගේ දිව ඉතා ඝන වැලි කඩදාසියක් මෙන් රළු වෙන අතර ඒ මුඛයේ පිටුපසට යොමු වෙන පැපිලිය නමින් හඳුන්වන කෙරටින් වලින් නිර්මාණය වී ඇති කුඩා කොකු හැඩැති වර්ධකයකින් ආවරණය වී තියෙනවා. කුඩා කිනි දහස් ගණනකින් යුතු රළු බුරුසුක ස්පර්ශයට සමාන වෙන මෙම දිව ඔවුන්ට ගොදුරේ ඇටකටු වලින් සම ඉවත් කිරීමට උපකාරී වෙනවා. මෙම කොටියන් සතුවන බිහිසුණු දිව කාන්තාවකගේ දිවට පසු ලෝකේ දෙවන භයානකම දිව ලෙස හඳුන්වනවා. බලන්නකෝ මේ රූපෙදී ඔපියුසෙපල සිනෙන්සිස් නම් දළඹු දෙලීරය ලොව වටිනාම පරිපෝෂිතය ලෙස හඳුන්වනවා. ඒ ටිබෙට් සානුවේ පමණක් දක්නට ලැබෙන අතර පස්සයට සිටින පණුවෙක්ට මේ දෙලීරය ඇතුළු වී එම දෙලීරය විසින් එම පණුවාව අවශ්‍ය ආකාරයට මෙහෙවා පොළොව මතුපිටට ගෙනීමක් සිද්ධ කරනවා. එය සොම්බිකරණයක් ලෙසත් හඳුන්වන්න පුළුවන් අපිට. මතුපිටට පැමිණි පණුවාගේ සම්පූර්ණ ක්‍රියාකාරීත්වය නවතා මරණයට පත් කර දෙලීර ජාලය 7ක්සේ ඉහළට වර්ධනය වන අතර පොළවෙන් ඉහළට පැමිණෙන නමුත් පැනෙන නම් නැහැ. ඉන්පසු දෙලීරේ ඊළඟ පරම්පරාව සඳහා බීජාණු පතුරාලීම කරන අතර එම දෙලීර බීජාණු නැවතත් පණුවන් සොයා ගොස් පණුවන් තුළ වර්ධනය වෙමින් ඔවුන්ට මෙහෙවා අවශ්‍ය කාලයේදී නැවතත් පොළොව මතුපිට ආසන්නයට ගෙන එනවා. කාලයකට ටිබෙටේ වැසියන් මෙම කැටපිලා ෆංගස් සෝයා හැම බිං අඟලක්ම කැණීම් කරන බව සඳහන් වෙනවා. එය දිගු කලක් තිස්සේ සාම්ප්‍රදායික චීන වෛද්‍ය විද්‍යාවේ කොටසක් වී ඇති අතර මෑත දශක කිහිපයක් තුළ ඒ සඳහා ඇති ඉල්ලුම ඉතා තියුණු ලෙස ඉහළ ගොස් තියෙනවා. ඒට හේතුව තමයි මෙය ඖෂධ නිෂ්පාදනයේ සහ සප්ලිමෙන්ට් භාවිතයේදී යොදා ගන්නා බැවින්. දුර්ලභ නිසාම මේ ග්‍රෑම එකක් ඇමරිකානු ඩොලර් 30 කගයක් වෙනවලු. මේ රූපේ සිටින සත්වයා ඔබට බැලූ බැල්මට නම් ගවයෙක් ලෙස පෙනේ. ඔව්, මේ ගව විශේෂය. මේ ඉන්නේ ඉන්දියන් බයිසන් නැත්නම් ඉන්දියම් ගව කිව්වත් හරි. මේගොල්ලොන්ගේ පිරිමි සතෙක් උරහිසට අඩි 7ක් වගේ උසයි. මෙයා කඳුකර ප්‍රදේශවල ඉන්නේ. මෙයාගේ ලංකාවේ හිටපු උපවිශේෂය තමයි ගවරා කියන්නේ. හැබැයි ගවරා පිරිමි සතෙක් නම් උරහිස්සට උස අඩි 6ක් වගේ. මේ වර්ග දෙකම ගොඩක් කලහකාරී, දරුණුයි. කොටි ව්‍යාඝ්‍රය පවා මේගොල්ලන්ට බයයි. ඒ වගේම ගවරාත් කඳුකර ප්‍රදේශවල ඉඳලා තියෙන්නේ. විශේෂයෙන්ම රත්නපුරේ ගවගිරිය කියන ප්‍රදේශයේ ගවරා හිටපු ගිරිය නැත්තම් ගල ගවගිරිය කියලා හැදෙන්න ඇති පස්සේ කාලෙක. කොහොමත් ගවගිරියට යද්දී ගවයගේ කැටයමක් තියෙනවලු. අද වීඩියෝ එක ගැන ඔයාට හිතන දේ පහලින් කමෙන්ට් කරන් යමු. ඒ වගේම මතක් කරනවා අපේ channel එක subscribe කරලා යහපැත්තේ තියෙන bell icon එකත් click කරගෙනම යමු. ලෝකේ තියෙන වෙනස් විදිහ දේවල් අරගෙන දැනුම පොඩ්ඩි ආයෙත් වීඩියෝ එකකින් එන්නම්.